ඕකේ බොයිස්, අද ප්ලේ කරන්නට යන්නේ ටීම් ප්‍රිසන් කියලා ගේම් එකක්. ඉතින් මේ අපි දෙන්නා මේක ප්ලේ කරා අපේ මෝඩම් අක්කා ඇවිල්ලා කෑවා. ඉතින් කෝ දැන් මේ සන්වත් ඉතින් තාම රිස්පෝන් වුන්නේ නෑ. සන්වත් මං අනිත් පැත්තේ ඉන්නේ. ඔයා රිස්පෝන් වෙන්නේ නැද්ද? වුණා. මං කොළ පාට පැත්තක ඉන්නේ. මා පේනවද? නෑ. එන්න ඇතුළ එන්න. අර නිල් පාට කෑල්ලට එන්න. කවුරුවත් මේක ටච් කරන් හරි හරි ආවා. මේ ආ හරි දැක්කා ඔය බ්ලූ කලර් බටන් එක ඔබන්නකෝ ඉතින් ඔයා. මං මෙතන බෑ මට අයියෝ සන්වත් ඔයා එන්න මෙහාට. බොයිස් මට නම් එපා වෙනවා මේ වගේ ගේම්ස් ප්ලේ කරන්න යද්දි පොඩ්ඩක් ගණන් ගන්න එපා. අපි මේගොල්ලන්ටත් උදව් කරගෙන ඔයා. පවුනේ නැත්තන් ඉතින් නේද බොයිස්. අද ගේම් එක පොඩ්ඩක් අවුල් වෙන්න පුළුවන්. අපේ සන්වත් පොඩ්ඩක් පණ්ඩිතයෙක් වෙලා ඉන්නේ අද. ඒවා එහෙම තමයි. ඒවා ගණන් ගන්නට එපා ඉතින් ගණන් ගන්නට එපා. ඉතින් ඔන්න ඉන්න අප සන්වත්. රතු පාට එක වන්න. රතු පාට එක වන්න. ඉන්න මෙයා එනකන් මෙයාත් එනකන් ඉන්න පොඩ්ඩක් මෙයා මට උදව් කරා. බොයිස් ඉතින් ඔයගොල්ලෝ තාම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න ඉතින්. පල්ලෙහා තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් දැක්ක ගමන් ඔයගොල්ලන්ට දැම්ම ගමන් ඔයගොල්ලන්ට ප්ලේ කරගත හැකි. එන්න අංජන එන්න. දැකගත හැකි. ඉතින් දැන් අපි මෙතනින් යන්න යන්න ඉතින් සන්නත් හායි කියන්න අපි ළමයි මේ sorry Sannath sorry. Hi boys and girls. ඒ සන්නත් ආ හරි හරි. එන්න. Wait wait. Hello boys and girls. ඉතින් මතක ඇති අපේ කලින් ගේම් ප්ලේ වීඩියෝ එක Roblox එකේ නේද සන්නත්? සන්නත් රතු පාට කොහොමද? සන්නත් ඔව් කියන්න. හෙලෝ ඔව් එන්න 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 එන්න. එන්න බෑ මට. ඔතනින් යන්න. නිල් පාටකින් නිල් පාටකින් යන්න. හරි. යන්න යන්න. බොයිස් ඉතින් මෙයා තමයි මේකේ ගොඩක්ම දන්නේ. ඉතින් මං දන්නේ නෑ වැඩිය. දැන් එන්න. දැන් කොළ පාට අනේ කොළ පාට කහ පාටේ. අයියේ සෝරි. මේ ඉන්න යන්න. ඔයා කොහොමද ළඟ ස්පෝන් වෙන්නේ? බොයිස් ඉතින් මේක ආතල් ගේම් එකක් ඉතින් ඔයගොල්ලොත් ප්ලේ කරලා බලන්න. මට නම් මේව වැඩිය හුරුත් නෑ. අපේ මේ සන්වත් තමයි. එන්න දැන්. සන්නත් ඔයා හායිවත් කියන්නේ නෑ. මොකද සන්නත්? Hi boys and girls. අංජනගේ channel එකට මගේ channel එකට සබ් කරලා දාන්න යන්න. සන්වත්! Sorry, sorry, sorry. Are you crazy? ටක් ගාලා එන්නකෝ. ග්‍රීන් එක බන්. රෙඩි කියලා. ඉතින් මං මෙතන කතා කර කර නේ බොයිස් එන්නේ පොඩ්ඩක් මෙයාට තේරුම් කරලා දෙන්න ඔයගොල්ලෝ. දැන් ඔයා බ්ලූ කලර් එක බන්න. ඔයා ඉන්න. ඔයා ඉන්න. එන්න. දැන් ඔයා බ්ලූ ආ හරි හරි. එන්න. ඉතින් කොහොමද බොයිස් ඉතින් මොකද වෙන්නේ? ඉතින් ඔයගොල්ලෝ තාම මගේ සන්වත්ගේ චැනල් දෙක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. ඉතින් සන්වතුත් සුපිරි FF video ටිකක් දාන්න ඇති කියලා මං හිතනවා. ආ සන්වත් තාම වීඩියෝස් දැම්මේ නෑ නේද සන්නත්? දැම්ම දැම්ම මේ දවස් ටික දාලා තියෙන්නේ. ආ සුපිරි ආ අපේ අර 99 days එක නේ. ඇනිමේ එඩිට්ස් උත් තියෙනවා කොල්ලෝ. ඔව් ඉතින් එයා ඇනිමේ එඩිට්ස් තමයි ගොඩක්ම කරන්නේ. ඉතින් බොයිස් මේ එක එක ඒවා එනවා ඒවා ගණන් ගන්න එපා ඒවා එහෙම තමයි. ඉතින් ආයේ දැන් මට මෙතනින් යන්න තියෙන්නේ. හරි රෙඩ් එක ඔබන්න රෙඩ් එක. පර්පල් යන් පර්පල්. එන්න එන්න නගන නගන නගන. ඔව් එන්න. මේකේ මොකද්ද දන්නේ නෑ නේ අන්තිමට වෙන්නේ. මෙතනින් කොහෙද? ආ මෙතන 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 මෙතන. එන්න. එනවනේ. ඔව්. එන්න. එන්න යන් කොහෙද මේ යන්නේ? සන්නත් ඉතින් කලින් ස්කින් එක ඔයගොල්ලන්ට මතක ඇති අලුත් ස්කින් එකක් දාගෙන ඉන්න කොහෙද? බ්‍රෝ ඔයා යන්න මං රෙඩ් බටන් එක ඔබාගෙන ඉන්න. ඇයි ඔයා ජම්ප් කරන්නේ? මට දැන් සල්ලි තියෙනවා. ඉතින් මං දන්නේ කවුද? තව පොඩ්ඩකින් ඉවරයි. අයියෝ වැටුණා. මොනක් කරන්නේ? මාත් පැන පැන එන්න ගියේ. අයියෝ මට පනින්න බෑනේ වගේ. ඉතින් නිකන් එන්න එහෙනම්. හරි හරි පොඩ්ඩක් ඉන්න මේ සැරේ එනවා මේ සැරේ එනවා. බෝයි මම නූබ්ද කොහෙද? ඒ මොකද්ද කරන්නේ? Nice nice. Yes. Boys මම නූබ් කෙනෙක් එව්වා ගණන් ගන්න එපා. Oh no shit. Holy shit. Holy shit. මේ සැරේ නම් පනිනවා බොයිස්. Don't tell. හරි පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න බොයිස්. මං කට් කරන්නේ නෑ මෙතනින් ඔයගොල්ලෝ කට් කරන්න ගගා බනින්න එපා මහා මෝඩයෙක් ගගා බනින්න නම් එපා. හරි හරි ඔයා ඔබන්න බ්ලූ එක. සන්වත් බ්ලූ එක ඔබන්න. එන්න. මග්ග වෙන්න. අනේ එපා වැටෙන්න එපා. Please please please. Yes. මේකනේ ඉන්ට්‍රෝ එකේ තිබ්බේ. කීයක් ගියත් දන්නේ නෑනේ. අනේ මන්. ඔව්. බොයිස් අපි ඒක ඉතින් ටක් ගාලා පරාජය කරනවා. අපි ඉතින් හොඳ ටීම් වර්ක් එකක් තියෙන දෙන්නෙක්. ඔව් අපි දෙන්න තෝරන්නේ ෆස්ට් ඉන්නේ. ඔව්. පේනවනේ ඉතින් අපේ ටීම් වර්ක් එක ඉතින් ඔයගොල්ලොත් එහෙම වෙන්න ඉතින් මට සන්නත් මට මුල ඉඳන් එන්ට වෙනවා. කොතනද ඉන්නේ? මට තේරෙන්නේ නෑ. හරි එලෝ අපි තීරුවක් දිගේ ආවේ බාබු පස්සට එන්නකෝ. ආ එන්න බෑ. ආ එන්න මං මැරිලා එන්නම්. හරි යන්න. හලෝ. ඉතින් මම මේ එකක්වත් කට් කරන්නේ නෑ බොයිස්. ඔයගොල්ලෝ බනින්න එපා කට් කරනවා කියලා. මොකද මට ෆුල් ගේම් ප්ලේ එකක් දෙන්න ඕනි. නේද මින්ස්? මේ අඩ්මින්ස් මාත් මින්ස්. ඒවා ගණන් ගන්න එපා බොයිස්. ආපහු සැරයක් වැටුණා. මං කියවන්න නැතුව යන්නම්කෝ බොයිස්. මට මේ කියවද්දි යන්න බෑ. හරි ආවා ඉතින් සුබ මොහොතින්. ඔයා යන්න. ඔයා නැත්තම් කනවා ඕක. ඔන්න ඉතින් පැන්න පැන් තව පොඩ්ඩ නූලෙන් ගියා දන්න. හරිද? හරි. බොයිස් ගණන් ගන්න බබ තාත්තා කෝල් එකක ඉන්නේ. යන් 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 යන්. යයි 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 යයි. කොළ නිල්ල ඔව් මේක නම් අමාරුයි වගේ චුට්ටක් බොයිස්. ඌ වැටෙන්න ඒ සන්වත් what are you doing man? I'm here bro. Chill out bro. Chill out bro. ඕ සුපිරි ඒක නම් නේද බොයිස්. ග්‍රීන් කලර් එක දැන් ඔබන්න යන්නේ. සන්නත් පැන පැන යනවා. මාත් පැන පැන යනවා. දැන් නම් මේක පොඩ්ඩක් හුරු වෙලා තියෙන්න බොයිස් කන්ට්‍රෝල් පොඩ්ඩක්. දැක්කනේ කොල්ලා එකපාරින් පැන්න මේ සැරේ. අන්න තවත් වෙට් එකක් තියෙනවා. සන්වත් ඔයා කොහෙද යන්නේ? ඇයි ඔයා පන්නේ ඔතනින්? මං ෂෝට් කට් එක. ඇයි පල්ලෙහාට පැන්නේ ඉතින් ආපහු අපිට මුල ඉඳන් යන්න වෙනවා. ආ ඒකද මං හිතුවා මේ අතන්ට කියලා. අයියෝ මහා මෝඩයෙක් නේ ෂිට්. සහ පොඩ්ඩක් ගණන් ගන්න එපා බොයිස් සන්නත් ජයග්‍රහණය ඕනිම වෙලාව මේ අවස්ථාවේදී නේද සන්න? එන්න. හරි හරි ආවා. ආ ඉන්න දන්නේ නැද්ද? හරි බොයිස්, ඉතින් ඔයගොල්ලොත් මේ ගේම් එක ප්ලේ කරලා බලන්න ඉතින් Roblox එකට ගිහිල්ලා. ඉතින් මේකේ නම මේක ඔන්ලයින් ගේම් එකක්. ඉතින් මේකේ නම තමයි ටීම් ප්‍රිසන් ද මොකද්ද යන්නේ නේද සන්න? ටීම් ප්‍රිසන් 1. අංජන එන්න. හරි. ඉතින් මේක ඔයගොල්ලන්ගේ යාළුවොත් එක්ක ඔයගොල්ලන්ට ප්ලේ කරගන්න පුළුවන්. කිසිම ලැග් එකක් නෑ. ඉතින් අපි මේ ප්ලේ කරන්නේ මොබයිල් PC නෙවෙයි නේද සන්න? ඔව් මට PC එකක් තියෙනවා බොයිස්, ඒත් නම් PC එකේ ප්ලේ කරන්නේ. ඔව් අපි දෙන්නටම තියෙනවා. බොරුවට නෙවෙයි ඇත්තට කියන්නේ. දැන් මොකද්ද සන්නත් අපිට කරන්න තියෙන්නේ? මං බ්ලූ වුණා. ඔය තින්ත බාල්දි ඔයා රතු එකක් ගන්න. හරි. අයියා. ඔයා රතු එකෙන් රතු එකෙන් ඉන්න. මං ඔළුවට පයින්. ඔයා රතු එකට යන්න. හරි ගියා. මං ඔයාගේ ඔළුවට පයින් ඕනේ. ඔව්. අයියෝ. අපු බ්ලූ එකට ගිහිල්ලා මං එන්න. ඔයාගේ ඔළුවට අර ඉන්න සන්න. මං ඔයාගේ ඔළුවට පයින් ඕනේ. මේක නම් සුපිරිම ගේම් එකක් බොයිස්. ඉතින් ඔයගොල්ලන්ට ත්‍රිල් එකේ බලන්න පුළුවන්. මොන හරි කෑමක් ළඟට ගන්න. ඕ ෂිට්. පේනවනේ ඉතින් ත්‍රිල් එක. හරි හරි පොඩ්ඩක් ඉන්න ඔළුවට තමයි පනින්නේ නැද්ද බොයිස්? පොඩ්ඩක් මෙව්වා එහෙම තමයි ඉතින් එකෙන්ම අපිට බෑ මෙව්වා වෙන්න. හරි එන්න සන්න. සනා එන්න. තව ටිකක් ළඟට. මට නම් ඊසි බොයිස්. ඇයි මට එකයි පනින්න තිබ්බේ මෙයාට දෙකක් තියෙනවා. මෙයාට ඉතින් එක්ස්පර්ට් ඒ පාර දන්නවලු. Sorry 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 sorry. නිල් එක නිල් එක. Blue blue blue. Red. Blue. Blue blue blue. පළවෙනි එක රෙඩ්. මොනවත් සන්නත් කරන්නේ? හරි. මොකද්ද ඒ? එන්න එන්න එන්න. හරි. ෂිට් ළඟටම ගියා වැඩි. මොනවක් කරන්නේ? එන්න. හරි. හරිද? හරි. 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 හරිද? හරි. Team work makes the dream work. මෙන්න මේකට තමයි බොයිස් ටීම් වර්ක් කියන්නේ. යන්න පොලිස් අංකල්. උඩට දුවමු උඩට දුවමු මිතුර දුවමු. හෝලි ෂිට් පොලිස් අංකල් පන්නන්නේ නෑ වගේ. පොලිස් අංකල් ගෙවුස. අපි අනිත් පැත්තට බ්‍රෝ සන්නත් යන්න ඕනේ. කීසයක් කීසයක් කී එකක් ඔන්න. එමින් අතන මොකද්ද එකක් තියෙනවා. හරි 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 අංජන එන්න අංජන එන්න අංජන එන්න අංජන එන්න අංජන එන්න අංජන එන්න අංජන අංජන එනවා එනවා මේ. පයින් පයින් පයින්. හරි පැන්න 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 පැන්න. යන්න ඔයා. බොයිස් ඉතින් පේන ඇති මේ ගේම් එක ඉතින් පට්ට චිල් එක ඔයගොල්ලන්ට යාළුවොත් එක්ක ප්ලේ කරත හැකි. ඉතින් කිසි අවුලක් නෑ. ඉතින් ආ ඉතින් පේනවනේ කිසිම ලැග් එකක්වත් නෑ අඩුම. ඉතින් මේක නම් ඔන්ලයින් ගේම් එකක් මං හිතන්නේ නේද සන්නත් මේක ඔන්ලයින් නේද? ඔව්. මං හිතන්නේ මේක තමයි මේක මගේ රටේ ඉන්න. චැනල් එකේ දාන්න දෙවනි දිගම වීඩියෝ එක. බ්‍රෝ ඔයා යන්න මුලින්ම. ගිහිල්ලා කෝල් එකක් දෙන්නකෝ. ඕ සන්නත් වැටුණා. මේ ඉන්නේ. සන්නත්ට පොඩි ප්‍රශ්නයක් තියෙනවා බොයිස්. එයාගේ මෙමරි ෆුල් වුණ හින්දා එයාත් වීඩියෝස් එඩිට් කරනවා නේ. එතකොට කැප්කට් එක ගද්දි එයාට ආය රෝබ්ලොක්ස් ගන්න බෑ. ඒකයි එයාගේ ස්කින් එක වෙනස් වෙලා තියෙන්නේ. හරි නැතුව එයා ස්කින් එකක් දාගෙන නෙවෙයි. එන්න ඕක තමයි ඇත්ත. මට රෝබොක්ස් තියෙනවා හරිද? මම ඉතින් නිකම්ම එකක් ගත්තේ ෆන් එකට. මට සල්ලි තියෙනවා. ආ ඕකේ ඕකේ. ඇත්ත සල්ලි නෙවෙයි බොයිස් මේකේ කොයින්ස් නෑ සන්න. නෑ ඇත්ත සල්ලි. ඇත්ත සල්ලි ඔයා දාලා තියෙන්නේ. ඔව්. බොරු කියන්න එපා. ඇත්තම. කීයක් දැම්මද? රොබ්ලොක්ස් මං මේ මං දන්නේ නෑ බොයිස් පොඩ්ඩක් ඉන්න ඔයාගෙන් අහගන්න. ඈ? අංජන ආයේ උඩට එන්නකෝ. මට එන්න බෑ මටත් මැරෙන්න වෙනවා එහෙනම් ඉන්න. ආ මැරෙන්න. ඒ මේක එක්කෙනෙක් මැරුණොත් ඉතින් ඔක්කො ටීම් එකම ඉවරයි නේ. ඔව්. කමක් නෑ අපි ෆස්ට් ඉන්නේ ඈ. අර ගොල්ලෝ තාම අපේ ළඟවත් නෑ. ඕ ෂිට්. ආ කමක් නෑ ඔයා ආපහු එන්න. ඔයා ආපහු ඔයා කරන්න. ආ ඉතින් දැන් කොල්ලට පුරුදු වෙලා තියෙන වැඩේ. හරි යන්න. තව පොඩ්ඩෙන් ඉවරයි. ඔව් තව පොඩ්ඩේ ඉවරයි. අංජන ටයිම් එකක් තියෙනවනේ. ඔව්. මට අයින මයින් එක. කොතනද ටයිම් එකක් තියෙන්නේ? ඔය තියෙන අයනේ. අංජන මේක නම් කන්න එපා ප්ලීස්. පැරදුනා ටීම් එක ඉවරයි අංජන. ප්ලීස්. Yes! Yes! You are my king, දන්නවනේ bro. ඉතින් බොයිස් මේ ඒජේ කියන්නේ වැඩ්ඩෙක් කියලා ඉතින්. ඉතින් මට ඉස්සෙල්ලා කියන්න බැරි වුණානේ. ඔයා තාම මේ සන්නත්ගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකක්ද සන්නත් ඔයා චැනල් එකේ නම? මහා අමුතු නමක් තියෙන්නේ. ඕ ටයිම් එකට නේ යන්න තියෙන්නේ. ඕන් සන්නත් මං ටච් කරනවා 3 2 1. හරි ඉතින් අපේ සන්නත් කොල්ල වැඩ්ඩෙක්. ඉන්න පොඩ්ඩක්. හරි බ්ලූ yellow red. හරි ඉතින් සන්නත් මොකද වැඩි කතාවක් නැත්තේ කෙලින්ම ගේම් එකටද කොහෙද ෆෝකස් කරලා තියෙන්නේ සන්නත්? නෑ නෑ. රෙඩ් රෙඩ් රෙඩ්. ඔය ඉතින් ෆෝකස් වෙන්න. අංජන බොස් බොස් ෆයිට් ෆයිට් එකක් තියෙනවා. කවුද දන්නේ අයියෝ, බොස් ෆයිට් එකේ ඉන්නේ? ඉතින් බොයිස් අද වැඩි කතා නැතුව තියෙනවා ගණන් ගන්න එපා. ඉතින් මේක තමයි මං පළවෙනි ටීම් දෙවෙනි ටීම් එකත් එක්ක කරන එක. ඉතින් අපේ අර 99 days forest එකේ පොඩි ඌ එකක් වුණා. ඒක ඉතින් එහෙම්ම නවත්තන්න වුණා. අපි ආපහු ඒ ගේම් එක ගහමු නේද සන්නත් ලයිව් එක්ක හරි. ආ අපි ආයේ ගේම් එකට එනවා ඈ. ඔව් අපි ඒක ලයිව් එක්ක හරි ප්ලේ කරමු නේද සන්නත්. හ්ම්. ඕ මොකද්ද සන්නත් මේකේ අපිට කරන්න තියෙන්නේ? වෙඩි තියන්නද? අයකෝ. ඕ සන්නත් මට තේරෙන්නේ නෑ. ඌස්. What the heck? අංජන මම අපිට හෙල්ත් දාගන්න විදිහක් නැද්ද? කියන්න අංජන කියන්න please. Shit shit shit. Boys ඉතින් සන්නත් තියෙනවා. ඉතින් මෙන්න මේ වේව්ස් වගේ ඒවා එද්දි අපි උඩ පනින්න ඕනේ මං හිතන්නේ. හැබැයි ඉතින් මට ඒවට ටයිම් එක නෑ. ඔව් අංජන back bro, I came back. We won! We won! Yes, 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 yes. මෙතනින් ඉවර බ්‍රෝ ගේම් එක. නැති. හරි යන් ඉතින්. ඔය යන්නේ නෑනේ. ඒක තමයි. හරි ඉවරයි. කො මට එන්න විදිහක් නෑ. ආ හරි ආවා. ඉතින් බොයිස් අපි ඒ ගේම් එක ඉතින් ඉවර කරා නේ සන්න. ආ තාම ඉවර නැද්ද? ස්ටේජ් එකට. සෙකන්ඩ් ස්ටේජ් එක. ආ එන්න මොනට? ඉවරයි ගේම් ඉවරයි. Game over. හරි බ්‍රෝ ඉතින් අපි ඒක ඉවර කරා. ඉතින් සන්නත් බායි කියන්න අපි අදට ගිහිල්ලා එන්නම් ඉතින් good bye.